ආයිබෝවන් දුවේ පුතේ ආයිබෝවන් අද පුතාලට පේනවද ටීචර්ගේ මේස උඩ මොනවද තියෙන්නේ කියලා ආ පේන්නේ නෑනි කතම ටීචර් හංගලානේ තියෙන්නේ ඔන්න බලන්න දැන් ටීචර් පෙන්නන්නම් ඔන්න බලන්න මොනවද මේ මොනවද කියන්න පුළුවන් නේද එක තමා බලන්න මම පෙන්නන ඒවා කියන්න පුළුවන්ද කියලා පුතාලට මේ මොනවාද අන්නාසි හරියටම කිව්වා එතකොට මේ බලන්න කන්නාස මේකක් මේක නම් මං දන්නේ ඔක්කොම කන්නාසයි මේ මොනවාද මේ බලන්න මොනවාද මේ මිදි හරි මම දැන් තවත් කන්නාස එකක් පෙන්නනවා පාට දෙකකින් තියෙනවා බලන්න මොනවාද කියලා හොඳට බලන්න මේ හැඩේ මොනවාද මේ ඇපල් නතු පාට ඇපල් තියෙනවා කොළ පාට ඇපල් තියෙනවා මේ තවත් එකක් තියෙනවා මේක මොකද ඒත් මිදි නේ දම් පාට මිදි කොළ පාට මිදි මිදි වර්ගත් තියෙනවා පාටනේ එතකොට මේ මොනවාද දොඩම් හරියටම හරි ඔන්න තව එකක් මේක පුතාලේ හැමගේකම වගේ තියෙනවා නේද පුතාලේ ගෙවල් වල තියෙනවා මේ පළතුර මොනවාද මේ අඹ අන්න පුතාලා දන්නවා මේක බලන්න මේක දන්නවද බලන්න මේක නම් චුට්ටක් ඔගොල්ලෝ දන්නේ නැතුව ඇති නේ හොඳට බලන්න කවුද මේක කාලා තියෙන්නේ කවුද මේක දන්නේ දෙල්ලුම් පුතාලා තුටි දෙන්නයි දන්නේ නේ එක තමා හැමෝම බලන්න හොඳට මේකේ හැඩේ දෙල්ලුම් මොනාද දෙල්ලුම් ආ අපි බලමු දැන් ඔයගොල්ලෝ මගේ මේ මේස උඩ තියෙන ඒවා මොනාද මේ ඔක්කොටම අපි කියනවා නම මොනාද කියන්නේ මේ ඔක්කොටම ටීච මේ කූඩේට දාන එකට මොකද කියන්නේ පළතුරු මේ මොකද මේ පළතුරු කූඩය දැන් මේ ඔක්කොටම කියන පොදුවේ නම තමයි අපි පළතුරු කූඩේ නේ පළතුරු දැන් අපි වැඩක් කරමු මොකද දන්නවද ටීචර්ගේ බෝඩ් එක පේනවද ටීචර්ගේ බෝඩ් එක නම් මේ මොකද වෙලා තියෙන්නේ චොක්කම බහල තමාද කරන්න සෙල්ලම් හරි දැන් බලන්න මම මේ බෝඩ් එකේ අලවල තියෙන පළතුරු ඔගොල්ලෝ දන්න පළතුරුම තමයි දැන් අපි කීපේවා මං චුට්ට චුට්ට පෙන්වුවාම මට කියන්න ඕනේ මේ මොනවද කියලා හරිද ඔන්න මං පෙන්නනවා ටක් ගාලා බලලා මට කියන්න ඕනේ මං ටක් ගාලා අහනවා හැබැයි මොකද්ද පුළුවන්ද එක නම් පුළුවන් ලේසි එකක් කො කියන්න ඇපල් ආ එක මොකද්ද ඇපල් හරි ඔන්න තව එකක් මං එහෙනම් පෙන්නනවා ටක් ගාලා බලා ගන්න ඕනේ මොකද්ද මිදි හරියට හරි දැන් අඳුර ගන්න පුළුවන් නේ පුතාලට අපි බලමු තව එකක් ඔන්න මේක බලමු එහෙනම් ඔන්න දැක්කද ආයිසරේ කිසිම බෑ හොඳට බලන්න ඕනේ හොඳට ති බෝඩ් එක දිහා බලා ගන්න ඔන්න හරිද ආ මොනාද අඹ මොනාද අඹ ඔන්න දැන් තව එකයි පෙන්නන්නේ හරිද තව එකක් පෙන්නනවා පුතාලා කියන්න ඕන ටැග් ගාලා ඔන්න මොකද්ද අහුන්නේ කො මොකද්ද අන්නාසි හරි ඔන්න දැන් ටීචර් තව වැඩක් කරනවා දැන් ටීචර් හිමින් හිමින් පෙන්නනකොට කියන්න ඕනේ මොනවාද කියලා හොඳද හරිද දැන් ඔන්න පෙන්නනවා මං හිමින් හිමින් පෙන්නනවා මේ පින්තූරේ එතකොට මට කියන්න ඕනේ මොනවාද මේ පළතුර කියලා චුට්ට චුට්ට පෙන්නන්නේ අඳුන ගන්න පුළුවන්ද බලන්න කො බලන්න තාම බෙයිද කොකෝ තාම බෙයිද කො කියන්න ජම්බු ආ මොනවාද මේ ජම්බු හරි ඔන්න දැන් තව එකක් चुट्टे
teacher. මේක නම් චුට්ට චුට්ට දකින්නකොටම පුළුවන් වෙන්න ඕනේ. කොකෝ මිදි. හොඳයි. හොඳයි හොඳයි big board එක දිහා බලන් ඉන්නවනේ හොඳට. එක තමයි. මම බලමු තව එකක් ඈ. තව මොකද්ද බලන්නේ? ආ. මේක බලන්න මේක පුළුවන්ද කියලා. ඔන්න බලන්න. චුට්ට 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 එන්නේ. චුට්ට චුට්ට පේනවද? මොනවාද? දෙලුම්. අන්න හරි. දැන් අපි ඉස්සෙල් ඉගෙන ගත්ත ඒ පළතුර අලුත් පළතුරක්නේ. දෙලුම්. හරි. දැන් ඊළඟට තව සෙල්ලමක් කරමු අපි. දැන් අපි කරමු ටික අයින් කරමුකො. ඔන්න දැන් ඕගොල්ලෝ කියපු පළතුරු ටික තියෙනවා. හරි. දැන් අපි මේක තාලෙට කියමු බලන්න. ඈ? ලස්සනට කියමු හයියේ. දැන් පුතාලා දාන්න පළතුරු ටිකක්නේ. අපල් අඹ අන්නාසි. කො කියමු බලන්න. ඇපල් අඹ අන්නාසි. ජම්බු දෙලුම් මිදි. ආයි කියමු බලන්න. දෙලුම් මිදි. ආයි කියමු. ඇපල් අඹ අන්නාසි. ජම්බු දෙලුම් මිදි. දැන් අපි ටිකක් ෆාස්ට් කියමු ඈ. ඇපල් අඹ අන්නාසි. ජම්බු දෙලුම් මිදි. කො බලන්න දැන්. ආයි කියන්න බලන්න. ඇපල් අඹ අන්නාසි. ජම්බු දෙලුම් මිදි. ආ හොඳයි. දැන් ටීචර් කියන්නේ ඔයගොල්ලෝ කියන්න ඕන බලන්න. මම ඇඟිලි දිනන කියන්න. හා. අඹ. ආ අන්නාසි. ජම්බු. මිදි. හොඳයි. හොඳයි. දැන් තව ගේම් එකක් කරමු දෙහෙනම්. එහෙනම් දැන් ටීචර් ඔබල ස්පියා ගන්න එහෙනම් දැන් කට්ටිම ඇස් වහන්න ඕනි කවුරු තොරෙන් බලන්න එපා හොඳද කවුරු තොරෙන් බලන්න එපා කො බලන්න හොරෙන් බලන්න නෑ නේද ආ හරි කො බලන්න දැන් ඇස් අරින්නේ හරි දැන් ඔක්කොම බලන්න මේ එක පළතුරක් හැංගිලා නේද එක පළතුරක් හැංගිලා දැන් මේ මොකද හැංගිලා තියෙන එක කියලා බලමුද අපි කියන්න බලන්න දැන් අපි අර තාලෙට කියපු විදියට කියලා බලන්න මොකද්ද මෙතන හැංගුනේ අඹ හරියට හරි දැන් අපි බලමු ඇපල් අඹ අන්නාසි ජම්බු දෙලුම් මිදි හරි ගුඩ් ආ දැන් ආයි ඇස් වහන්න එහෙනම් දැන් ආයි ඇස් වහන්න හරි ඔක්කොම වහන්න හවු බලන්න එපා හොරෙන් එහෙම බලන්නේ හරි කෝ බලන්න හා දැන් ඇස් අරින්න ඔන්න දැන් තව පළතුරක් හැංගිලා දැන් කවුද හැංගිලා තියෙන්නේ කාටද කියන්න පුළුවන් කවුද හැංගුනේ ආ කියන්න ජම්බු ඔන්න දැන් බලමු ආයි ඇපල් අඹ අන්නාසි ජම්බු දෙලුම් මිදි හරි දැන් ඔන්න ආයි ඇස් අහන්න දැන් චුට්ටක් අපිට කරමු නේද ඉන්න ඇස් අරින්නේ කවුරුත් ඇස් අරින්නේ ඔන්න දැන් තව පළතුරක් හැංගුණා දැන් ඇස් අරින්න බලන්න ආ දැන් තව පළතුරක් හැංගිලා කවුද හැංගිලා ඉන්නේ බලන්න කවුද මිදි දන්නවනේ දැන් කියමු බලන්න එහෙනම් ආයි ඇපල් අඹ අන්නාසි ජම්බු දෙලුම් මිදි හැංගුනේ මිදි හරි ඔන්න දැන් ටීචර් මෙහෙම වැඩක් කරනවා දැන් ඕගොල්ලන් මේක දැන් තාලෙට කියලා පුරුදු වෙන්නේ දැන් ටීචර් මේ පළතුර ටීචර් සද්ද කරන්නේ නැතුව කියනවා ටීචර්ගේ හොඳට කට දිහා බලන්න මං සද්ද නොකර මං සවුන්ඩ් එක දෙන්නේ සද්ද නොකර මං කියන්නේ පළතුර හරිද? ඔගොල්ලෝ මට ඒ මොකද්ද ටීචර් කියන්නේ කියලා කියන්න ඕනි. හරි. ඔන්න ටීචර් දැන් කියනවා. තේරුණාද?
ඔන්න තව එකක් ඒ කිව්වේ දැන් මිදි හොඳේ ඔන්න දැන් තව පළතුරක් අම්බ ඔය කිව්වේ දැන් හොඳට බලන්න ටීචර් කට දිහා හැමෝම බලන්න හොඳට ටීචර්ගේ මේ ලිප් යන විදිය හොඳට බලන්න ටීචර් දිහා වෙන වැඩ එපා හොඳට බලන්න ටීචර් දිහා ඊළඟ දවසේ මම කියලා දෙන්නම්. එහෙනම් අදට ආයුබෝවන්.